කෝ කෝ ඔයාලා පෙන්නන්න බලන්න ඔයාලගේ අතේ තියෙන පොත උස්සලා පෙන්නන්න හැමෝටම පේන්න. හරි. ඔයාලා ඔය පොතට ආසද? ආසයි නේද? ඔව් පුතේ. ඔයා අපිට එංගලන්තෙන් ඊට පස්සේ ඔස්ට්‍රේලියාවෙන් එහෙම ලැබිච්ච පොත් ඕවා පුස්තකාලයේ විදිහට තියලා තියෙන ගොඩ දෙනෙක් පරිහරණය නොකරන හින්දා දැන් ඔයාලට බෙදලා දෙන්නේ. ඕවා ඔයාලගේමයි. ඕවා නැවත බාර දෙන්න ඕනේ නෑ. හැබැයි ඔයාලා හුවමාරු කරගෙන කියවන්න හැම කෙනෙක්ම අනිවාර්යයෙන් ඔය පොත කොහොම හරි කාගෙන් හරි අහගෙන හරි කියවලා ආදරේ අද සිනාවේ නෙතු දයා හරි පොත් පල්ලෙහාට ගන්න. මහිම කියමු සොඳුරු ලොවට සිත බලමු මාස දෙකක් කල් දෙනවා. ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව ඔයාලා නොදැනුවත්වම.